රයිට් හරි. එහෙනම් පෙරලා ගන්න පිටු අංක 5 අපි යනවා අපේ ඊළඟ අනුමාත්‍රිකාව සාකච්ඡා කරන්න. කියවන්න පිටු අංක 5 දෙවැනි අනුමාත්‍රිකාව සෛලීය ශ්වසනය. සෛලීය ශ්වසනය. ඔන්න අහගන්න. බලන්න අපි කන ආහාර අපේ ආහාර මාර්ගය තුලදී මොකද වෙන්නේ? මුළුමනින්ම ජීර්ණය වෙනවා. ඊට පස්සේ ඒ ජීර්ණය වෙච්ච සියල්ල මොකද වෙන්නේ? අපේ රුධිරයට ඇතුල් වෙනවා. ඊට පස්සේ ජීර්ණේ අවශෝෂණය නොවී ඉතිරි වෙන සියල්ල ගුද මාර්ගය ඔස්සේ බැහැර වෙනවා. ඒක දැනටවත් දන්නවනේ. ආහාර ජීර්ණ පද්ධතියක් කියන්නේ. බලන්න මේ ජීර්ණඵල රුධිරයට උරාගත්තයින් පස්සේ අවශෝෂණය වුණයින් පස්සේ ඒවා රුධිරය ඔස්සේ සෛල වෙතට ඇතුල් වෙනවා. හරිද? ජීර්ණය වෙච්ච ආහාර මොකද වෙන්නේ? රුධිරය ඔස්සේ සෛල වලට ඇතුල් වෙනවා. සෛලවලදී ඔය ආහාර බිඳලා ඒකේ තියෙන ශක්තිය නිපදවා ගැනීම තමයි සෛලීය ශ්වසනය කියලා කියන්නේ. පැහැදිලිද? එහෙනම් බලන්න මොකද්ද සෛලීය ශ්වසනය කියලා කියන්නේ? සෛල තුලදී කාබනික ආහාර බිඳලා එහෙම නැත්නම් කාබනික සංයෝග බිඳලා ශක්තිය නිපදවා ගැනීමේ ක්‍රියාවලිය. අහගන්න පොතේ මේ සෛලීය ශ්වසනයේදී බිඳහෙලීමට ලක්වන ආහාරය එහෙම නැත්නම් බිඳහෙලීමට ලක්වන කාබනික සංයෝගයට කියනවා ශ්වසන උපස්තරය කියලා. පැහැදිලිද? සාමාන්‍යයෙන් පොතේ ශ්වසන උපස්තරයේ විදිහට භාවිතා කරන්නේ එක්ක කාබෝහයිඩ්‍රේටයක් එහෙම නැත්නම් ප්‍රෝටීනයක් එහෙම නැත්නම් ලිපිඩයක්. පැහැදිලිද? ඉතින් ඔය කාබෝහයිඩ්‍රේට ප්‍රෝටීන සහ ලිපිඩ කියන විවිධ ශ්වසන උපස්තර අතරින් බහුලවම භාවිතා වන ශ්වසනෝපස්තරය තමයි ග්ලූකෝස් කියන කාබෝහයිඩ්‍රේට්. පැහැදිලිද? එහෙනම් කියව ගන්න සෛලීය ශ්වසන යටතේ පළවෙනි පොයින්ට්ස් තුන. විනාඩියක් කරන් කියව ගන්න පළවෙනි පොයින්ට්ස් තුන. රයිට් හරි. අහගන්න සෛලීය ශ්වසනයේ යටතේ අවසාන පොයින්ට් එක. එහෙනම් සෛලීය ශ්වසනය කියන්නේ මොකද්ද? සෛලීය ශ්වසනයේදී බිඳහැලීමට ලක්වන කාබනික සංයෝගයට කියන නම මොකද්ද? විවිධ කාබනික සංයෝග අතරින් ශ්වසන උපස්තරයේ විදිහට වැඩිපුරම භාවිතා කරන කාබනික සංයෝගය මොකද්ද? අන්නේ කර්ම තුන තමයි සාකච්ඡා කරන්නේ. පුතේ මේ සෛලීය ශ්වසනය කියන ක්‍රියාවලිය අපිට නිරූපණය කරන්න පුළුවන් සමීකරණයකින්. පැහැදිලිද? බලාගන්න මොකක්ද මේ සමීකරණය කියලා. බලන්න ග්ලූකෝස් ඔක්සිජන් එක ප්‍රතික්‍රියා කරද්දී හැදෙනවා කාබන් ඩයොක්සයිඩ් වලින් ජල වාෂ්පයි එතෙන් පිට වෙනවා මොකද්ද? ශක්තිය. පැහැදිලිද? මෙන්න සෛලීය ශ්වසන සමීකරණය. ඉතින් මේක මෙහෙම තියලා බෑ. අපි තුලිත කරන්න ඕන. හරි. කොහොමද තුලිත කරන්නේ? උතර කාබන් 6 නම් මෙතන කාබන් 6 නම් මෙතනට දානවා කාබන් 6ක්. මෙතන හයිඩ්‍රජන් 12යි. එහෙනම් මේ පැත්තේ හයිඩ්‍රජන් 12 වෙන්න මේ පැත්තට දානවා 6ක්. 6 වරක් දෙක 12යි. ඒ වගේ ඔක්සිජන් බැලන්ස් කරන්න තියෙනවා. මෙතන ඔක්සිජන් 6 වරක් දෙක 12යි. මෙතන ඔක්සිජන් 6යි. 12යි 6යි 18යි. හරි 12යි 18යි. මේ පැත්තේ ඔක්සිජන් 6ක් තියෙනවා. තව 12ක් අඩුයි. එහෙනම් මෙතන 6යි වැඩි කරනවා. 6 වරක් දෙක 12යි 12යි මේකයි 18යි. මෙන්න තියෙනවා සෛලීය ශ්වසන සමීකරණය. කියව ගන්න අවසාන කරුණ පොඩ්ඩක්. සෛලීය ශ්වසනය පහත ආකාරයට සමීකරණයකින් නිරූපණය කළ හැකියි. පුතේ ලියා ගන්න සමීකරණය පල්ලෙහි ඔය පොඩි ඉඩක් තියෙනවා. ඔය අන්තිම පොයින්ට් එකට යටින් පොඩි ඉඩක් තියෙනවා. අන්න ඒක බලලා ලියා ගන්න සමීකරණ. බෝඩ් එකේ තියෙනවා පෝස් කරලා ලියා ගන්න. රයිට් හරි. එහෙනම් අපි යනවා අපේ ඊළඟ අනුමාත්‍රිකාවට. හරි. ඊට ඉස්සෙල්ලා පොඩ්ඩක් කියව ගන්න මේ සෛලීය ශ්වසන යටතේ විශේෂ කරුණක් දීලා තියෙනවා පොඩ්ඩක් කියව ගන්න. සෛලීය ශ්වසනයේදී තාප ශක්තිය හා රසායනික ශක්තිය ප්‍රතිඵල වේ. හරි. බලන්න මේ ශක්තිය විදිහට පිට වෙනවා තාප ශක්තිය සහ රසායනික ශක්තිය. එහෙනම් පෙරලා ගන්න හැමෝම පිටු අංක 6. කියව ගන්න උඩම තියෙන අනුමාත්‍රිකාව සෛලීය ශ්වසනය සිදුවන ක්‍රම. සෛලීය ශ්වසනය සිදුවන ක්‍රම. පුතේ ජීවින් තුළ සෛලීය ශ්වසනය සිද්ධ වෙන ප්‍රධාන
ආකාර දෙකක් තියෙනවා. මොනවද ආකාර දෙක? එකකට කියනවා ස්වයායු ශ්වසනය කියලා. ස්වායු ශ්වසනය කියලා කියනවා. බලන්න ස්වායු ශ්වසනය සිද්ධ වෙන්න ඔක්සිජන් අනිවාර්යයෙන්ම තියෙන්න ඕන. හරිද? ඊළඟ ආකාරයට කියනවා නිර්වායු ශ්වසනය කියලා. උතේ නිර්වායු ශ්වසනයේට ඔක්සිජන් ඕනේ නැහැ. එහෙනම් කියවන්න පොඩ්ඩක් සෛලීය ශ්වසනය සිදුවන ක්‍රමයටදී ඔන්න ඔය ඡේද පොඩ්ඩක් කියවන්න. ජීවීන් තුළ සෛලීය ශ්වසනය සිදුවන ප්‍රධාන ආකාර දෙකක් ඇත. ප්‍රධාන ආකාර දෙකක් ඇත. එනම් ලියාගන්න යටින් යට අංක දාලා අංක 1. අංක 1 ස්වායු ශ්වසනය. ස්වායු ශ්වසනය. බලාගෙන ලියන විදිය. ස්වායු ශ්වසනය. ලියාගන්න අංක 2. අංක 2 ලියාගන්න නිර්වායු ශ්වසනය කියලා. නිර්වායු ශ්වසනය. නිර්වායු ශ්වසනය. ලියාගන්න බැරි කෙනෙක් ඉන්නවනම් වීඩියෝ එක පෝස් කරලා ලියන්න. හරි. ඔය දෙකෙන් අපි මුලින්ම කතා කරනවා මෙන්න මේ පළවෙනි එක්කෙනා ගැන. කවුද මේ ස්වායු ශ්වසනය? මම කිව්වා ස්වායු ශ්වසනය සිද්ධ වෙන්න නම් අනිවාර්යෙන්ම ඔක්සිජන් තියෙන්න ඕන කියලා. ඒකට හේතුව මොකක්ද? සාමාන්‍ය පොතේ සෛලයක් ඇතුළේ සිද්ධ වෙන්නේ. හරි. ඒ සෛලයේ සංචිත වෙලා තියෙන ආහාර. ඒ කියන්නේ ග්ලූකෝස්. මම කියන්නේ ප්‍රධානම ශ්වසන පස්තරේ ග්ලූකෝස් කියලා. මේ ග්ලූකෝස් දහනය කරලා ශක්තිය නිපදවන එක. එතෙන්දී මේ ග්ලූකෝස් දහනය කරන්නේ එහෙම නැත්නම් ඔක්සිකරණය කරන්නේ එහෙම නැත්නම් ග්ලූකෝස් බෙදින්නේ ඕනම වචනයක් හරි. ඔක්සිජන් ආධාරයෙන් නම් අන්න ඒකට කියනවා ස්වායු ශ්වසනය කියලා. පැහැදිලිද? බලන්න ඔක්සිජන් ආධාරයෙන් ග්ලූකෝස් ඔක්සිකරණය කරලා එහෙම නැත්නම් ග්ලූකෝස් අණුවක් බෙදලා ශක්තිය නිපදවා ගැනීම තමයි ස්වායු ශ්වසනය කියලා කියන්නේ. එහෙනම් කියවගන්න පිටුවංක 6 ස්වායු ශ්වසනය කියන අනුමාතෘකාව කියවලා පළවෙනි කරුණ පොඩ්ඩක් කියවගන්න. ඔක්සිජන් ආධාරයෙන් ග්ලූකෝස් ඔක්සිකරණය කර ශක්තිය නිපදවා ගැනීම ස්වායු ශ්වසනය ලෙස හැඳින්වේ. හරි. අහගන්න ඊළඟ කරුණ. පුතේ ස්වායු ශ්වසනයේදී ග්ලූකෝස් අණුවක් මුළුමනින්ම බෙදහැලීමකට ලක් වෙනවා. ඒ කියන්නේ ග්ලූකෝස් අණුවක් මුළුමනින්ම ඔක්සිකරණය වෙනවා. ඒ හින්දා ස්වායු ශ්වසනයේදී වැඩි ශක්ති ප්‍රමාණයක් නිපද වෙනවා. ලියාගන්න ඊළඟ පොයින්ට් එක දාලා මෙන්න මෙහෙම. ස්වායු ශ්වසනයේදී ග්ලූකෝස් අණුවක් සම්පූර්ණයෙන්ම බිඳ හෙලීමකට ලක් වේ. බිඳ හෙලීමකට ලක් වේ. හරි. ලියාගන්න ඊළඟ පොයින්ට් එක දාලා තුන්වෙනි කරුණ. එබැවින් ස්වායු ශ්වසනයේදී වැඩි ශක්ති ප්‍රමාණයක් නිපද වේ. වැඩි ශක්ති ප්‍රමාණයක්
නිපද වේ. හරි. අහගන්න අවසාන කරුණ. එහෙනම් අපි කතා කරන්නේ ස්වායු ශ්වසනය ගැන. ස්වායු ශ්වසනය කියන්නේ ඔක්සිජන් ආධාරයෙන් ග්ලූකෝස් දහනය කරලා ශක්තිය නිපදවා ගැනීමට ස්වායු ශ්වසනයේදී ඔක්සිජන් අණුවක් මුළුමනින්ම දහනය වෙනවා. ඒ හින්දා ස්වායු ශ්වසනයේදී සාමාන්‍යයෙන් වැඩි ශක්ති ප්‍රමාණයක් නිපද වෙනවා. අහගන්න අවසාන කරුණ. ඔය සෛලයක ස්වායු ශ්වසනය සිද්ධ වෙන මධ්‍යස්ථානය තමයි මයිටොකොන්ඩ්‍රියම කියලා කියන්නේ. බලන්න මම 10 වසරේ සෛල ව්‍යුහය හා කෘත්‍ය කියන පාඩමේදී ඉගෙනුවා මයිටොකොන්ඩ්‍රියමේ කාර්යය මොකද්ද? ස්වායු ශ්වසනය මගින් ශක්තිය නිපද වීම. එහෙනම් සෛලයක් ඇතුලේ මේ ස්වායු ශ්වසනය මගින් ශක්තිය නිපදවන කෙනා කවුද? මයිටොකොන්ඩ්‍රියම. ලියා ගන්න අවසාන කරුණ මෙන්න මේක. සෛලයක ස්වායු ශ්වසනය සිදුවන මධ්‍යස්ථානය ලෙස ක්‍රියා කරන්නේ මයිටොකොන්ඩ්‍රියමයි. හරි. විනාඩියක් කරගෙන ස්වායු ශ්වසනයට අදාළ සියල්ල කියවගන්න. සෛලීය ශ්වසනය සිදුවන ක්‍රම වලින් පටන් අරගෙන ස්වායු ශ්වසනය යටතේ සියල්ල කියවගන්න. විනාඩියක් කරගන්න. හරි. එහෙනම් අපි කතා කර හිටියේ සෛලීය ශ්වසනය සිදුවන ක්‍රම දෙකක් සම්බන්ධව. එක ක්‍රමයකට කිව්වා ස්වායු ශ්වසනය කියලා මෙන්න තියෙනවා. අනිත් ක්‍රමයට කියනවා නිර්වායු ශ්වසනය කියලා. ඒ යටතේ අපි ඊළඟට කතා කරන්න යන්නේ මෙන්න මෙයා ගැන. නිර්වායු ශ්වසනය ගැන. එහෙනම් පිටු අංක 6 15ම කළු පාටින් ලියලා තියෙන අනුමාත්‍රකාවක් කියවගන්න. නිර්වායු ශ්වසනය. හරි. ඔන්න අහගන්න. ඔක්සිජන් නොමැතිව, ඒ කියන්නේ ඔක්සිජන් රහිතව ග්ලූකෝස් අණුවක් දහනය කරලා, ඒ කියන්නේ ග්ලූකෝස් අණුවක් ඔක්සිකරණය කරලා ශක්තිය නිපදවා ගැනීම තමයි නිර්වායු ශ්වසනය කියලා කියන්නේ. පැහැදිලිද? කියවගන්න පළවෙනි කරුණ පොඩ්ඩක්. ඔක්සිජන් රහිතව ග්ලූකෝස් ඔක්සිකරණය කර ශක්තිය නිපදවා ගැනීමේ ක්‍රියාවලිය නිර්වායු ශ්වසනය ලෙස හැඳින්වේ. අහගන්න ඊළඟට. ඔය නිර්වායු ශ්වසනයේදී ග්ලූකෝස් අණුවක් අසම්පූර්ණ ලෙස තමයි දහනය වෙන්නේ. ඒ කියන්නේ ග්ලූකෝස් අණුවක් මුළුමනින්ම බිඳ වැටෙන්නේ නැහැ. ග්ලූකෝස් අණුවක් භාගයට තමයි බිඳ වැටෙන්නේ. ඒ හින්දා නිර්වායු ශ්වසනයේදී නිපදවන ශක්ති ප්‍රමාණය ස්වායු ශ්වසනයේදී නිපදවන ශක්ති ප්‍රමාණයට සාපේක්ෂව අඩුයි. පැහැදිලිද? ඒ වගේම ඔය නිර්වායු ශ්වසනය සිද්ධ වෙන්නේ කොහෙද? සෛලයක සෛල ප්ලාස්මය තුළ. එහෙනම් ලියාගන්න දෙවෙනි කරුණ. දෙවෙනි පොයින්ට් එක දාන්න ලියාගන්න මෙන්න මෙහෙම. නිර්වායු ශ්වසනයේදී ග්ලූකෝස් අණුවක් අසම්පූර්ණ ලෙස
අසම්පූර්ණ ලෙස බිඳ වැටීමකට ලක් වේ. බිඳ වැටීමකට ලක් වේ. හරි. කියවන්නේ එතනින් එහාට. එහෙනම් මොකද වෙන්නේ? නිර්වාය ශ්වසනයේදී නිපදවන ශක්ති ප්‍රමාණය සාපේක්ෂව අඩුයි. කාට සාපේක්ෂවද? ස්වායු ශ්වසනයේදී නිපදවන ශක්ති ප්‍රමාණයට සාපේක්ෂව. ඊළඟ කියවන්න අවසාන කරුණ. නිර්වාය ශ්වසනය සිද්ධ වෙන්නේ සෛලයක කොහෙද? සෛල ප්ලාස්මය තුල. හරි. එහෙනම් නැවත විනාඩියක් අරගෙන නිර්වාය ශ්වසනය කියන සෙක්ෂන් එක විතරක් කියවන්න. නිර්වාය ශ්වසනය කියන එක විතරක් කියවන්න. හරි. එහෙනම් අපි යනවා අපේ ඊළඟ පොයින්ට් එකට. බලන්න අපි කතා කරන්නේ නිර්වාය ශ්වසනය ගැන. එහෙනම් පෙරලා ගන්න පෙට්ටු අංක 7 කියව ගන්න උඩම තියෙන කරුණ. මේ නිර්වාය ශ්වසනය කියන ක්‍රියාවලිය සිදුවන ආකාර තියෙනවා දෙකක්. මොනවද ආකාර දෙක? ඔන්න හිතන්න සත්‍යතරේ. මේ නිර්වාය ශ්වසනය සිද්ධ වෙන ආකාර එහෙම නැත්නම් ක්‍රම තියෙනවා දෙකක්. එකකට කියනවා මධ්‍යසාර පැසීම කියලා. එකක් මධ්‍යසාර පැසීම. අනිත් ක්‍රමයට කියනවා ලැක්ටික් අම්ල. ලැක්ටික් අම්ල පැසීම කියලා. ලැක්ටික් අම්ල පැසීම. පැහැදිලිද? හරි. ඔන්න අහගන්න. පුතේ ඔය දෙකෙන් මුලින්ම අපි බලමු මොකක්ද මධ්‍යසාර පැසීම කියන්නේ කියලා. බලන්න ශාක සෛල තුළ සිදුවන නිර්වාය ශ්වසනයේදී හැදෙනවා එතිල් මධ්‍යසාරය. ඉතින් ඔය ශාක සෛල තුළ සිදුවන නිර්වාය ශ්වසනයට තමයි මධ්‍යසාර පැසීම කියලා කියන්නේ. එතෙන්දී මම කිව්වා හැදෙනව මොනවද? එතිල් මධ්‍යසාරය, ඒ වගේම කාබන් ඩයොක්සයිඩ්, ඒ වගේම පිට වෙනවා මොකද්ද? ශක්තිය. පැහැදිලිද? හරි. එහෙනම් ලියාගන්න මධ්‍යසාර පැසීම යටතේ පළවෙනි කරුණ මෙන්න මෙහෙම ලියාගන්න. ශාක සෛල තුළ සිදුවන ශාක සෛල තුළ සිදුවන නිර්වායු ශ්වසනය මෙලෙස හැඳින්වේ. ලියාගන්න ඊළඟ කරුණ ලියාගන්න. ඊළඟ රෝලෙන් ලියාගන්න ඊළඟ කරුණ. මෙහිදී කාබන් ඩයොක්සයිඩ් නිපද වේ. මෙහිදී කාබන් ඩයොක්සයිඩ් නිපද වේ. හරි. පල්ලෙහා තියෙනවා ශාක සෛල වල නිර්වාය ශ්වසනයට අදාළ වචන සමීකරණයක්. පේනවද? රතු පාටින් ලියලා තියෙනවා. ග්ලූකෝස්, එතිල් මධ්‍යසාරය සහ කාබන් ඩයොක්සයිඩ් සහ ශක්තිය බවට බිඳ වැටෙනවා. හරි. එහෙනම් අපි කතා කරන්නේ නිර්වාය ශ්වසනය සිදුවන ආකාර දෙකක් වන මධ්‍යසාර පැසීම සහ ලැක්ටික් අම්ල පැසීම කියන ක්‍රියාවලි දෙක ගැන. ඒ අර්ථයෙන් අපි දැන් මධ්‍යසාර පැසීම සම්බන්ධව කතා කරා. අපි ඊළඟට කතා කරනවා මොකද්ද මේ ලැක්ටික් අම්ල පැසීම කියලා කියන්නේ කියලා. හරි. එහෙනම් කියව ගන්න අංක 2 ලැක්ටික් අම්ල පැසීම. ඔන්න අහගන්න සිද්ධිය. බලන්න මම කිව්වා ශාක සෛල තුළ සිදුවන
නිර්වාය ශ්වසනයේදී හැදෙනව මොනවද? මධ්‍යසාර. එයින්ද ශාක සෛල තුළ සිදුවන නිර්වාය ශ්වසනයට තමයි මධ්‍යසාර පැසීම කියන්නේ කියලා. පුතේ අහගන්න සත්ව සෛල තුළ නිර්වාය ශ්වසනයේදී හැදෙනවා ලැක්ටික් අම්ලය. බොඩි බිල්ඩින් වගේ ව්‍යායාම කරද්දී ඒවා නිර්වාය ශ්වසන ව්‍යායාම මසල්ස් වල හැදෙනවා ලැක්ටික් අම්ලය. එතකොට මසල්ස් කකිනවා ටික වෙලාවක්. පැහැදිලිද? ඉතින් ඔය සත්ව සෛල තුළ සිදුවන නිර්වාය ශ්වසනයේදී හැදෙනවා ලැක්ටික් අම්ලය හින්දා මේ සත්ව සෛල තුළ සිදුවන නිර්වාය ශ්වසනයට තමයි ලැක්ටික් අම්ල පැසීම කියලා කියන්නේ. පැහැදිලිද? ඉතින් ඔය නිර්වාය ශ්වසනයේදී හැදෙන ලැක්ටික් අම්ලය අර මම කලින් කිව්වා වගේ පේශි වල එකතු වුණාම මොකද වෙන්නේ? මාංශ පේශි වල වේදනාව ඒ වගේම අර මස් පෙරලෙනවා කියලා කියන්නේ කෙන්ඩ පෙරලීම් වගේ තත්ත්ව ඇති වෙන්න පුළුවන්. ලියාගන්න පළවෙනි කරුණ ලැක්ටික් අම්ල පැසීම යටතේ සත්ව සෛල තුළ සිදුවන නිර්වාය ශ්වසනය සත්ව සෛල තුළ සිදුවන නිර්වාය ශ්වසනය මෙලෙස හැඳින්වේ මෙලෙස හැඳින්වේ මෙලෙස හැඳින්වේ කියව ගන්න පල්ලෙහාම තියෙන කරුණ නිර්වාය ශ්වසනයේදී සෑදෙන ලැක්ටික් අම්ලය පේශිවල එකතු වීමෙන් මාංශ පේශි වේදනාව හා කෙන්ඩ පෙරලීම වැනි තත්ත්ව ඇති වේ. ඊට පස්සේ පල්ලෙහා තියෙනවා ලැක්ටික් අම්ල පැසීමට අදාළ වචන සමීකරණයක්. මොකද්ද? ග්ලූකෝස් බිඳ වැටෙනවා ලැක්ටික් අම්ලය සහ ශක්තිය බවට. ඔතනින් සෛලීය ශ්වසනය ගැන කතන්දරේ ඔන්න යම් ප්‍රමාණයකට ඉවරයි. දැන් අපි යන්නේ සෛලීය ශ්වසනයටම අදාළ ඊළඟ අනුමාත්‍රකාවක් ගැන කතා කරන්න. හරි. ඊට ඉස්සෙල්ලා විනාඩියක් අරගෙන ඔන්න දැන් ගන්නපු ටික බලන්න. right හරි. අහගන්න ඊළඟ කරුණ. එනම් පිටුවංක 7 කියව ගන්න පහළම තියෙන අනුමාත්‍රකාව ඇඩිනොසින් ට්‍රයිෆොස්ෆේට් කෙටින් කියනවට ATP කියලා. ATP කියලා කියනවා. ඔන්න අහගන්න මොනවටද මේ ATP කියන්නේ කියලා. බලන්න මම කිව්වා සෛලීය ශ්වසනය කියලා කියන්නේ මොකද්ද? සෛල තුලදී කාබනික සංයෝග බිඳලා ශක්තිය නිපදවා ගැනීමේ ක්‍රියාවලියට. මොකටද ශක්තිය? අපි මේ ජීවී දේහය පවත්ව ගන්න ශක්තිය අවශ්‍යයි. ඉතින් අපි මේ ශක්තිය ලබා ගන්නේ ආහාර දහනය කරලා. පැහැදිලිද? ඕකනේ සෛලීය ශ්වසනය කියලා කියන්නේ. ඕක කරන ක්‍රම දෙකක් තියෙනවා. එකක් ඔක්සිජන් මගින් කරනවා. ඒකට කියනවා ස්වයං ශ්වසනය කියලා. අනිත් එක ඔක්සිජන් නැතුව කරනවා. ඒකට කියනවා නිර්වාය ශ්වසනය කියලා. කොහොම නමුත් කමන්නේ මේ සෛලීය ශ්වසනයේදී කාබනික සංයෝගයක් බිඳිනවනේ. බිඳිද්දී ඒකේ තියෙන ශක්තිය නිදහස් වෙනවනේ. ඒ නිදහස් වෙන ශක්තිය සෛලයේ කෙලින්ම ප්‍රයෝජනයට ගන්නෙ නැහැ. එහෙනම් මොකද කරන්නේ ශක්තිය? සෛලය කරන්නේ ඒ ශක්තිය ආධාරයෙන් ATP අණු නිපදවනවා. ඇඩිනොසින් ට්‍රයිෆොස්ෆේට් කියන අණු නිපදවනවා. ඒ කියන්නේ පුතේ ඒ ශක්තිය යා ගබඩා කරනවා සෛලය ගබඩා කරනවා කොයිද ATP අණු තුල. පැහැදිලිද? පස්සේ යම් ශක්තිය අවශ්‍යතාවයක් ඇති වෙච්ච ගමන් සෛලය මොකද කරන්නේ? මේ ATP අණු බෙදලා ඒවයි තියෙන ශක්තිය තමයි ප්‍රයෝජනෙට ගන්න. හරියට මෙන්න මේ වගේ. හිතන්නකො අපි ජොබ් එකක් කරද්දී මාසෙ අන්තිමට එක සැරේ දෙනවා අපේ සැලරි එක විදියට රුපියල් ලක්ෂයක්. අපි ලක්ෂය පුතේ කෙලින්ම අරගෙන ගෙදරදී වියදම් කරනවද? නැහැ. අපේ ලක්ෂයම දානවා බැංකුවක පොතට ගබඩා කරනවා. පොතට දාලා අපි මොකද කරන්නේ? අපිට සල්ලි ඕන වෙලාවට ගිහිල්ලා කාඩ් එක ගහලා සල්ලි චුට්ට අරගෙන ඒ අවශ්‍යතාවලට වියදම් කරනවා. අවශ්‍යතාවයක් ආවොත් මේ සල්ලි ගන්න. වැරදි හිතන කොට දැන් අද පෙට්‍රල් ගන්න රුපියල් 2000ක් මොනවද? ගිහුවා ATM කාඩ් එක ගත්ත රුපියල් 2000ක් පෙට්‍රල් ගෙවුවා. ආයි ඊළඟ දවසේ චිකන් කිලෝ එකක් ගන්න ඕන කියලා. ආයි ATM කාඩ් එක ගිහුවා තව රුපියල් 1000ක් ගත්තා චිකන් ටිකක් ගත්තා. අන්න ඒ වගේ තමයි.
පැහැදිලිද? ඒ වගේ තමයි අර සයිඩ් දෙන සම්පූර්ණ සැලරි එක හැමම කෙලින්ම හරි කෙලින්ම සැලරි එක අතට අරගෙන ඒක සාප්පුවේ දාගෙන වියදම් කරන්නේ නැහැ. ඒක දානවා බැංකුවට දාලා අවශ්‍යතාවයෙන් මත චුට්ට චුට්ට අරගෙන වියදම් කරනවා. අන්න ඒ වගේ වැඩක් තමයි මෙතනදි වෙන්නේ. පැහැදිලිද? සෛලීය ශ්වසනයේදී අර කාබනික සංයෝගයේ බිඳහෙලනවා බිඳහෙලද්දී නිකුත් වෙනවා ශක්තිය. ඒ ශක්තිය මොකද කරන්නේ? සෛලය ATP වල තැන්පත් කරනවා. ඊට පස්සේ ඒ ATP වල තැන්පත් කරපු ශක්තිය තමයි ATP බිඳහෙලලා සෛලය භාවිතයට ගන්නවා. එහෙනම් කියව ගන්න ඇඩිනෝසින් ට්‍රයිෆොස්ෆේට් යටතේ පළවෙනි කරුණු දෙක කියව ගන්න. හරි. ලියා ගන්න තුන්වෙනි කරුණ අවසාන පොයින්ට් එක ලියා ගන්න. මෙම ATP බිඳහැලීමෙන් ජීව ක්‍රියාවලට අවශ්‍ය ශක්තිය සෛලය විසින් ලබා ගැනීම. හරි. එහෙනම් අපි යනවා අපේ ATP යටතේ ඇඩිනෝසින් ට්‍රයිෆොස්ෆේට් යටතේ ඊළඟ අනුමාත්‍රකාවට. කියව ගන්න ඊළඟ අනුමාත්‍රකාව ATP වල ප්‍රත්‍ය එහෙම නැත්නම් ATP වල වැදගත්කම. කියව ගන්න පළවෙනි එක ශක්තිය ගබඩා කිරීම. ඔව් සෛලීය ශ්වසනයේදී පිටවෙන ශක්තිය ATP එක තමයි ගබඩා වෙන්නේ. ඊළඟට දෙක ශක්තිය නිදහස් කිරීම ATP අනු බෙදලා තමයි ඒක තියෙන ශක්තිය ගන්නෙ. එහෙනම් ATP ශක්තිය නිදහස් කරනවා. ඊළඟට තුන බලන්න ශක්ති වාහකයක් ලෙස ක්‍රියා කිරීම. බලන්න තනින් තැනට ශක්තිය ගබඩා කරගෙන තනින් තැනට යන කෙනා තමයි ATP කියලා කියන්නේ. හරි. එහෙනම් පෙටුවක් 7 ඇඩිනෝසින් ට්‍රයිෆොස්ෆේට් කියන තැනින් පටන් අරන් විනාඩියක් ඇතුළත ඔය ඔක්කොම කියව ගන්න. විනාඩියක් කරන් කියව ගන්න. එහෙනම් අපි යනවා අපේ ඊළඟ අනුමාත්‍රකාවට. පෙරලා ගන්න පිටු අංක 8. පිටු අංක 8 පෙරලා ගන්න. කියව ගන්න අනුමාත්‍රකාව ජීවී සෛල තුල නිපද වෙන ශක්තියේ භාවිත. හරි. පුතේ ඒක ඔයාලා හිමීට ගෙදරින් පාඩම් කරගන්න. කෙලින්ම කටපාඩම් කරගන්න තියෙනවා. හරි. පේශි චලන වලට ගන්නවා, සක්‍රීය පරිවහණයට ගන්නවා, ජීවීන් තුළ සිදුවන රසායනික ප්‍රතික්‍රියා වලට ගන්නවා, සරල සංයෝග වලින් සංකීර්ණ සංයෝග සංශ්ලේෂණය කරන්න, ඒ කියන්නේ නිපදවන්න ගන්නවා, නවසෛල නිපදවන්න ගන්නවා, ඒ වගේම සමහර ජීවීන් ආලෝකය නිපදවන්න ගන්නවා, සමහර ජීවීන් විදුලිය නිපදවන්න ගන්නවා. හරිනේ? එහෙනම් අපි යනවා මේ පාඩමේ අවසාන සෙක්ෂන් එක කතා කරන්න. අවසාන ඒකකේ කියව ගන්න පිටු අංක 8 මැද තියෙනවා මාතෘකාවක් රතුපෑණින් ලියලා. කියව ගන්න ශ්වසන පද්ධතිය ආශ්‍රිත රෝග ඔන්න හගන්න සිද්ධිය. බලන්න ශ්වසන පද්ධතිය ආශ්‍රිත රෝග යටතේ අපි කතා කරනවා පළවෙනි රෝගයේ විදිහට සෙම් ප්‍රතිශ්‍යාව ගැන. පොතේ සෙම් ප්‍රතිශ්‍යාව කියලා කියන්නේ වෛරසයක් මගින් ආසාදනය වන රෝගයක්. තේරුණාද? මේකේ රෝග ලක්ෂණ කිහිපයක් තියෙනවා. ඔයාලා හොඳටම දන්නවා. ඉතින් ඔළුව කැක්කුමයි, කිඹුන් යනවා, කොටු ගලනවා. නැත්නම් වෙලාවට කැස් ඇති වෙනවා. පැහැදිලිද? වෛරස් රෝග වලට පුතේ ඖෂධ නැහැ. පැහැදිලිද? ඒ කියන්නේ ඇන්ටිබයොටික්ස් නැහැ. ඉතින් අර
වෛරස් රෝගයක් උත්සන්න වෙන එක අපිට වළක්වා ගන්න පුළුවන්. පැහැදිලිද? ඔය පිණි, දූවිලි වගේ දේවල් වලින් ආරක්ෂා වෙලා. හරි. එහෙම ආරක්ෂණයෙන් පස්සේ ලෙඩේ කාලයත් එක්ක නිකම්ම හොඳ වෙලා යනවා. ලියා ගන්න සම්ප්‍රදිශාව යටතේ මෙන්න මෙහෙම පළවෙනි පොයින්ට් එක දාලා මෙම රෝගය වෛරස මගින් බෝවේ වෛරස මගින් බෝවේ වෛරස මගින් බෝවේ හරි කියව ගන්න ඊළඟ කරුණු දෙක හිතෙන් කියව ගන්න මේකෙන්ද දකින්න පුළුවන් ලක්ෂණ මොනවද හිසරදය කිවිසුම් යාම හොට දියර ගැලීම කැස්ස ඊළඟ මේ රෝගයට ඖෂධීය ප්‍රතිකාර නැහැ ලියගෙන අවසන් කරනවා अंक 4 හතරවෙනි පොයින්ට් එක ලියගන්න වෛරස් වලට හිතකර වෛරස් වලට හිතකර දොවිලි සහ පින්න වැනි පින්බානවා කියලා කියන්නේ පින්න වතුර පින්න වැනි පරිසර තත්ත්ව වලින් ආරක්ෂා වීමෙන් පරිසර තත්ත්ව වලින් ආරක්ෂා වීමෙන් පරිසර තත්ත්ව වලින් ආරක්ෂා වීමෙන් මෙම රෝගය සුව කරගත හැක මෙම රෝගය සුව කරගත හැක මෙම රෝගය සුව කරගත හැක රයිට් විනාඩියක් තරම් කියව ගන්න සම්ප්‍රතිශාව කියන්නේ මොකද්ද ඒකේ රෝග ලක්ෂණ මොනවද හරි ඒක වළක්ව ගන්න කොහොමද කියලා වීඩියෝ එක පෝස් කරලා කියව ගන්න එහෙනම් අපි යනවා අපේ ඊළඟ රෝගය ගැන කතා කරන්න පෙරලා ගන්න පිටු අංක 9 කියවන්නේ ඊළඟ රෝගය නියුමෝනියාව ඔන්න හගන්න නියුමෝනියාව පුතේ බලන්න නියුමෝනියාව කියලා කියන්නේ සෙමනරක් වෙනවටනේ ඕක ඇති වෙන්න පුළුවන් වෛරස් මගිනුත් ඒ වගේම ස්ට්‍රෙප්ටෝකෝකස් නියුමෝනියා වගේ බැක්ටීරියා මගිනුත් පැහැදිලිද එහෙනම් වෛරස් සහ ස්ට්‍රෙප්ටෝකෝකස් නියුමෝනියා වගේ බැක්ටීරියා තමයි මෙම රෝගය හදන රෝගකාරක විස බීජ වෙන්නේ මේ ලෙඩේදී සිද්ධ වෙන්නේ ගර්තවල වතුර එකතු වෙන එක පැහැදිලිද එතකොට මොකද වෙන්නේ ගර්තවල වතුර එකතු වෙද්දී ඒ ගර්තවලට රුධිර සැපෙවම අඩු වෙනවා ඒ කියන්නේ ඔක්සිජන් සැපෙවම අඩු වෙනවා පැහැදිලිද ගර්තවලට අර ලැබෙන ඔක්සිජන් ප්‍රමාණය අඩු වෙනවා හරි ඉතින් මේක සාමාන්‍යයෙන් ඇති වෙන්න පුළුවන් කල්ගත වෙච්ච කැස්ස හා සම්ප්‍රතිශාව වගේ දේවල් කැස්සට බේත් ගන්න නැතුව හරි ඕනකට හිම්බිස්සාව දීර්ඝ කාලයක් තිබුණොත් ඒක නියුමෝනියා තත්ත්වයකට එන්න පුළුවන් right කියව ගන්න ඉන්න නියුමෝනියාව යටතේ පළවෙනි පොයින්ට්ස් දෙක කියව ගන්න ලියා ගන්න තුන්වෙනි පොයින්ට් එක මෙන්න මෙහෙම කල්ගත වූ කැස්ස හා සම්ප්‍රතිශාව කල්ගත වූ කැස්ස හා සම්ප්‍රතිශාව නියුමෝනියාවට ප්‍රධාන හේතු වේ නියුමෝනියාවට ප්‍රධාන හේතු වේ
හරි. එහෙනම් අපි මෙච්චර වෙලා කතා කරේ නියුමෝනියාව ගැන. අපි ඊළඟට කතා කරනවා ශ්වසන පද්ධතිය ආශ්‍රිත රෝගාබාධයක් වන ඇදුම ගැන. හරිද? හතිය කියලා කියන්නේ ඇදුම ගැන. ඔන්න අහගන්න. සාමාන්‍යයෙන් විවිධ අංශු, ඒ කියන්නේ දූවිලි අංශු, හරි, මල් වල තියෙන පරාග, හරි, සත්තුන්ගේ මයිල්, බලල් මයිල්, පැහැදිලිද? ඔය වගේ විවිධ අංශු වලට මේ ශ්වසන පද්ධතිය දක්වන ආසාත්මිකතාව, ඒ කියන්නේ ඇලර්ජික් එක. ඔය ආසාත්මිකතාව තමයි ඇදුම කියලා කියන්නේ. පැහැදිලිද? ඉතින් ඇදුම හැදෙද්දි මොකක්ද දන්නවද වෙන්නේ? මේ ශ්වාසනාලිකා ඇතුලෙන් ඉදිමිලා ඒකේ හරස් කඩ කුඩා වෙනවා. එතකොට මොකද වෙන්නේ? හුස්ම ගැනීමේ අපහසුතාවයක් ඇති වෙනවා. ඒ වගේම හුස්ම ගන්නදී ලාක්ෂණික හඬක් ඇති වෙනවා. අර ඊටාම කුඩා සිදුරක් වලින් විශාල වාත ප්‍රමාණයක් සංසරණය වෙද්දී පොඩි සද්දයක් එනවා. ෆ්‍රූස් ගන්න සද්දයක් එනවා. පැහැදිලිද? රයිට්. එහෙනම් ලියාගන්න පළවෙනි පොයින්ට් එක දාලා මෙන්න මෙහෙම. විවිධ අංශු වලට ශ්වසන පද්ධතිය දක්වන ආසාත්මිකතාව ඇදුම ලෙස හැඳින්වේ. ඇදුම ලෙස හැඳින්වේ. අදිනවා කියන අදහසනේ ඇදුම කියලා කියන්නේ. රෝස් කළා අදිනවා. හුස්ම ගන්න. ඇදුම ලෙස හැඳින්වේ. හරි. මොනවාද සාමාන්‍යයෙන් ඇදුම තියෙන රෝගීන්ට ඇලර්ජික් වෙන්නේ? දෝවිලි ඇලර්ජික් වෙනවා. පරාග, ලේකොඩු, සප්තලොම්, ඒ කියන්නේ බලල් මයිල්, බලු මයිල් වගේ දේවල්. පැහැදිලිද? ඇදුම තියෙන රෝගියෙකුගේ ඇතුලෙන් සිද්ධ වෙන්නේ මොකද්ද? එයාලගේ ශ්වාසනාලිකා ඇතුලෙන් ඉදිමිලා ඒකේ හරස් කඩ කුඩා වෙනවා. එතකොට මොකද වෙන්නේ? ශ්වසන අපහසුතාවයක් ඇති වෙනවා. ඒ වගේම හුස්ම ගන්නදී පොඩි හඬක් එනවා. ලියාගෙන දෙවෙනි පොයින්ට් එක දාලා මෙහිදී ශ්වාසනාලිකා ඇතුළතින් ඉදිමි. මෙහිදී ශ්වාසනාලිකා ඇතුළතින් ඉදිමි. එහි හරස් කඩ කුඩා වේ. right. කියව ගන්න රෝග ලක්ෂණ මොනවාද? ඇදුමේ තියෙන රෝග ලක්ෂණ හුස්ම ගැනීමේ අපහසුතාවය, ඒ වගේම හුස්ම ඉහළ පහළ ගද්දී ලාක්ෂණික හඬක් ඇතිවීම. හරි. එහෙනම් විනාඩියක් අරගෙන වීඩියෝ එක පෝස් කරලා ඕගොල්ලෝ ඔක කියවලා නැවත වීඩියෝ එක ඔන් කරන්න. අපි යනවා අපේ ඊළඟ රෝගය ගැන සාකච්ඡා කරන්න. එහෙනම් කියව ගන්න පිටු අංක 9 තුන්වෙනියටම තියෙන රෝගය. තුන්වෙනි අනුමාත්‍රකාව බ්‍රොන්කයිටිස්. ඒ කියන්නේ ශ්වාස නාලිකා ප්‍රදාහය. පුතේ වෛරස් හෝ බැක්ටීරියා ආසාදනයක් නිසා ශ්වාස නාලිකා ඉදිමීම තමයි බ්‍රොන්කයිටිස් කියලා කියන්නේ. පැහැදිලිද? මේක රෝග ලක්ෂණ විදිහට අධික කැස්ස, හුස්ම ගැනීමේ අපහසුතාව, කටහඬ නිසිලෙස පිට නොවීම වගේ දේවල් දකින්න ලැබෙනවා. පැහැදිලිද? කටහඬ නිසිලෙස පිට නොවෙන්න හේතුව තමයි ශ්වාස නාලිකාවට අමතරව සොරාලයත් මේ ලෙඩේමකින් ආසාදනය වෙන්න පුළුවන්. සොරාලයට මේ ලෙඩේ බලපාන්න පුළුවන්. දැන් කටහඬ හරියට එන්නේ නැහැ. right.
ඉක්මන් කරලා ලියාගන්න පළවෙනි කරුණ මෙන්න මෙහෙම. හරි. අලියලා තියෙන්නේ. හරි. කියව ගන්න. වෛරස් හෝ බැක්ටීරියා ආසාදනයකින් ශ්වාසනාලිකා ඉදිමීම නිසා මෙම රෝගී තත්ත්වය ඇති වේ. මොනවාද රෝග ලක්ෂණ? අධික කැස්ස, හුස්ම ගැනීමේ අපහසුතාව සහ නිසිලෙස කටහඬ පිට නොවීම. ලියාගන්න නිසිලෙස කටහඬ පිට නොවෙන්න හේතුව මොකක්ද කියලා අන්නේ කරුණ ඉදිරියෙන්. අංක 3 තුන්වෙනි රෝග ලක්ෂණ ඉදිරියෙන් ලියාගන්න ඇයි එහෙම වෙන්නේ කියලා. ලියාගන්න මෙන්න මෙහෙම ශ්වාසනාලිකා වලට අමතරව ශ්වාසනාලිකාවට අමතරව ස්වරාලය ආසාදනය වීමෙන් ස්වරාලය ආසාදනය වීමෙන් ස්වරාලය ආසාදනය වීමෙන් මෙම තත්වය ඇතිවේ මෙම තත්වය ඇතිවේ. හරි. එහෙනම් විනාඩි 5ක් අරගෙන ශ්වසන පද්ධති ආශ්‍රිත රෝගාබාධ යටතේ සෙම් ප්‍රතිශ්‍රාවයෙන් පටන් අරගෙන ඔය බ්‍රොන්කයිටිස් එහෙම නැත්නම් ශ්වාසනාලිකා ප්‍රදාහය ළඟට වෙනකන් සියල්ල කියවගන්න. විනාඩි 5ක් ඇතුළත තමුන්ට 3 සැරයක්වත් කියවගන්න පුළුවන් නම් හොඳයි. ඔය සෙට් එක. හරි. එහෙනම් අපි යනවා අපේ ඊළඟ රෝගය ගැන කතා කරන්න. පෙරල ගන්න පිටු අංක 10 කියව ගන්න උඩම තියෙන අනුමාත්‍රකාව ක්ෂය රෝගය. ක්ෂය රෝගය. හරි. පුතේ ක්ෂය රෝගය හැදෙන්නේ බැක්ටීරියාවකින්. මේ බැක්ටීරියාවේ නම තමයි මයිකෝබැක්ටීරියම් ටියුබර්කියුලෝසිස් කියලා කියන්නේ. මයිකෝබැක්ටීරියම් ටියුබර්කියුලෝසිස් කියලා කියන්නේ මේ බැක්ටීරියාවේ නම තමයි. මේ ක්ෂය රෝගයේ රෝග ලක්ෂණ තමයි අධික මහන්සිය. ඒ කියන්නේ වෙහෙස. කෑම අරුචිය, ශාරීරික කෙට්ටු වීම, කැස්ස සමග රුධිරය පිටවීම, උණ වගේ දේවල්. ඊළඟට මේ ක්ෂය රෝගයේ හැදුනොත් මොකද කරන්නේ? නොකඩවා මාස 6ක් විතර ප්‍රතිකාර කරලා මේ ලෙඩේ හොද කරගන්න පුළුවන්. එහෙම නැත්නම් පුතේ ලෙඩේ හැදෙන්න ඉස්සෙල්ලා ගහ ගන්න තියෙන ඉන්ජෙක්ෂන් එකක් ප්‍රතිශක්තිකරණය නැත. ඒ ප්‍රතිශක්තිකරණය නිත ලබා ගැනීමෙන් අපිට පුළුවන් රෝගය වැළඳීමේ අවදානමෙන් මිදෙන්න. හරි. රයිට්. එහෙනම් විනාඩියක් කරන් කියව ගන්න ක්ෂය රෝගය කියන්නේ මොකක්ද? ඊට අදාළ කරුණු ටික. රයිට්. හරි. අපි එහෙනම් කතා කරනවා ඊළඟ ලෙඩේ ගැන. පිටු අංක 10 කියව ගන්න ඊළඟ අනුමාත්‍රකාව දුම්පානය නිසා ඇතිවිය හැකි රෝගාබාධ. හරි. ඔන්න අහගන්න සිද්ධිය. මේ දුම්පානය කිරීම නිසා හැදෙන්න පුළුවන් ලෙඩ රෝග දෙකක් තියෙනවා. පළවෙනි එක අපි හැමෝම දන්නවා මොකද්ද? පෙනහැලි පිළිකා. සිගරට් බිව්වොත් පෙනහළු වල පිළිකා හැදෙන්න පුළුවන්. ඊළඟ එක තමයි බ්‍රොන්කයිටිස් එවත් ශ්වාසනාලිකා ප්‍රදාහය කියලා කියන්නේ. කන්නති කියන ගත්තනේ. මේ වගේ ලෙඩ හැදෙන්න හේතුව මොකද්ද? මේ වගේ ලෙඩ හැදෙන්න හේතුව තමයි මේ සිගරට් දුමේ තියෙනවා ප්‍රධාන අහිතකර සංඝටක දෙකක්. මොනවාද? එකක් තමයි කාබන් මොනොක්සයිඩ්, අනිත් එක තමයි නිකොටින් කියලා කියන්නේ. පුතේ මේ කාබන් මොනොක්සයිඩ් කරන්නේ මොකද්ද දන්නවද? එයා රුධිරයට උරාගෙන හිමොග්ලොබින් එක සම්බන්ධ වෙනවා. බලන්න අපේ රුධිරයේ තියෙන ඔක්සිජන් පරිවහනය කරන කෙනා තමයි හිමොග්ලොබින් කියලා කියන්නේ. කාබන් මොනොක්සයිඩ් ගිහිල්ලා හිමොග්ලොබින්ට සම්බන්ධ වුණාම ඔක්සිජන් අණු වලට බැරුව යනවා හිමොග්ලොබින් එක සම්බන්ධ වෙන්න. එතකොට මොකද වෙන්නේ? රුධිරය ඔස්සේ ඔක්සිජන් පරිවහනය අඩු වෙනවා. පැහැදිලිද සිද්ධිය? හරි. එහෙනම් ඔය කියන කරුණ හිමීට කියව ගන්න. ඊට පස්සේ ඊළඟ අහිතකර සංඝටකයේ නිකොටින් කියලා කියන්නේ. නිකොටින් වලින් මේ తాවකාලිකව හෘද ස්පන්දන වේගය වැඩි කරනවා. ඒ කියන්නේ හෘදයෙන් රුධිරය පොම්ප කරන්නේ. පොම්පේ වේගයෙන් වැඩ කරද්දි මොකද වෙන්නේ? රුධිරය වේගයෙන් සංසරණය වෙනවා. එතකොට මේ නහර ඇතුලේ රුධිර පීඩනය తాවකාලිකව වැඩි වෙනවා. පැහැදිලිද? හරි. එහෙනම් දුම්පානයේ යටතේ ඔන්න පළවෙනි කරුණ දෙක කියවගන්න.
පළවෙනි කරුණ දෙක කියවගන්න. හරි. අහගන්න සිගරට් බීම නිසා ඇතිවෙන ඊළඟ තත්ත්ව මොනවද කියලා. මේ සිගරට් දුම හින්දා අපේ ශ්වසන මාර්ගයේ තියෙන පක්ෂම කියලා පොඩි කෙඳි වගේක්. ඒ කෙඳි වලින් තමයි දූවිලි අනම්මනම් අයින් කරන්නේ. පැහැදිලිද? මේ සිගරට් දුම හින්දා ශ්වසන මාර්ගයේ තියෙන පක්ෂම විනාශ වෙනවා. ඒව පක්ෂම විනාශ වුණොත් මොකද දන්නවද වෙන්නේ? අර ශ්වසන මාර්ගයේ ශ්‍රාවණ ශ්ලේෂ්මන සහ දූවිලි අංශු ශ්වසන මාර්ගයේ එකතු වෙනවා. ඒකෙන් ශ්වසන මාර්ගය අවහිර වෙනවා. ඒ වගේම ශ්වාසනාල අභිච්ඡදය සිගරට් දුමට නිරාවරණය වීම නිසා ඒකේ තියෙන සෛල අසාමාන්‍ය ලෙස වර්ධනය වෙන්න පුළුවන්. උතේ යම් සෛලයක් අසාමාන්‍ය ලෙස වර්ධනය වීමට තමයි පිළිකාවක් කියලා කියන්නේ. පැහැදිලිද? එහෙනම් කියවගන්න ඊළඟ කරුණු දෙකක් කියවලා නැවත දුම්පානය නිසා ඇතිවිය හැකි රෝගාබාධ කියන එක උඩින් ඉඳලා යටට මුළුමනින්ම කියවගන්න. විනාඩි 2ක වගේ කාලයක් කරන් කියවගන්න. හොඳට වදින්න කියවගන්න. හරි. එහෙනම් අපිට ඊළඟට කතා කරන්න තියෙන්නේ සිලිකෝසිස් සහ ඇස්බෙස්ටෝසිස් කියන රෝග දෙක ගැන. ඒ දෙකට අවශ්‍ය සියලුම කරුණු ටික මම ඔයගොල්ලන්ට දීලා තියෙනවා. ඔයගොල්ලන්ට තනියම කියවලා ඒ දෙක තේරුම් ගන්න පුළුවන්. පැහැදිලිද? හරි. එහෙනම් අපි කතා කරේ මේ පාඩමේ මානව දේහ ක්‍රියාවලි දෙක ශ්වසන පද්ධතිය කියන මෙන්න මේ පොත. පැහැදිලිද? right. එහෙනම් ඔයාලා මේ පොත සම්පූර්ණ කරගෙන ඊළඟ බදාදා ක්ලාස් එකේදී අරගෙන ඉන්න ඕන. හරි. මම එතකොට අද මේක YouTube දානවා. එහෙනම් අපි ක්ලාස් එක නවත්වනවා. හැමෝටම බුදු සරණයි. God bless you.